සුග තන පැටන එක සිද්ෙක පැටන ම හතර වටේම ගිල ඇවිදලාව පොටක් ස්ටදන්න අන මග නවති ගිහිල් අවගොලොත් කරදරේ මාත් කරදර හොදරම මාරම අර පොටක් ස්ටදාන ප පැට ර ම න්න පැටන කිසිම ෙඩ්ක පැටන මතන පැටන කරන අන්තිම ඔගොල්ල තමර මත එකත මක නවති නග නගින් දෙ පන්ති පැටල් නෑ කියන් දෙයක් අහනක පැට්ටල් නෑනේ මග නවතින්නයි වෙන්නේ නෑ ම ඔගොල්ල තමාරුවේ මත් තමාර ඒ මේ එක සෙට්ක පැට්ටල් නෑ ඔකුලොත්තැන් අමාරුවටන කියෙන මගත මේ ගීල නැවතුරත් මොකද කරන්න පිට වාහනය ොත් කරල්ලග අන්න තිපුරාණේ මාද අන්තර මේ කියල නවතින නවතුමට පස ඔකල මට දොස් කියන්නගේ පාරද එක පැට්ටල්ට කිසිම දැට්ක පැට්ටල්නේ අම තැන මොය ලවරදම් මේ අන්තම මේ ගෙදරයාගන්නම යන්ත ගන්නා තැන් අයමයකෝ ලිවරයි ඉවන ඕකලන්ට බල මොකොත කරන්න කියලා ඔය බය පේන දේක වක්ක වාහනයක් කත් කමෙන්ද පැටරුවන් සමා ම කොයිල් පැටිය පාගෙන එන්න ਕੇ ਦਿਲ ਕਰੇ ਤੂੰ ਚੈ ਕੇ ਦਿਲ ਕਰੇ ਤੂੰ ਚੈ